බුදුරජාණන් වහන්සේ වදාලා කාන්තාවන් ලෝකේ බලවත් වෙන කරුණු පහක් තියෙනවා. ඒ තමයි කාන්තාවක් ලෝකේ බලවත් වෙනවා ඇගේ රූපය නිසා. ඒකට කියනවා රූප බලය. ඊළඟට කාන්තාවක් ලෝකේ බලවත් වෙනවා භෝග බලය. ඒ කියන්නේ එයා හොඳට ඉගෙනගෙන එයා ධනවත් වෙලා. නිසා කෙල්ලෙක් ධනවත් වුණොත් එයා ලෝකේ බලවත් වෙනවා. ඊළඟට කාන්තාවක් ලෝකේ බලවත් වෙනවා ඥාති බලය. ඥාති බලය කියලා කියන්නේ එයාට හොඳ ෆැමිලි එකක් තියෙනවා. ධනවත් මිනිස්සු ගොඩක් මැද මේ කෙල්ල හැදෙන්නේ. ඒ කෙල්ල බලවත්. ඊළඟට කාන්තාවක් ලෝකේ බලවත් වෙනවා පුත්ත බලය. හොඳ දරුවෝ ඉන්නවා. කාන්තාවක් ලෝකේ බලවත් වෙනවා සීල බලය. ඔය තමයි බල. බුදුරජාණන් වහන්සේ වදාලා කාන්තාවන්ගේ සියලු බල යට යවන්න පිරිමියෙක්ගේ එක බලයකින් පුළුවන් කිව්වා. මොකද්ද පුළුවන් නම් කියන්න බෑ. ඉසුරු බලය. ඉසුරු බලය කියන්නේ පිරිමියාගේ ධනවත්කම. පිරිමියාගේ ධනවත්කමෙන් කාන්තාවන්ගේ සියලු බලය යට කරන්න පුළුවන් කිව්වා. ඒ නිසා අනේ කියලා ওই පුතාලා ජීවිතේ වටාගෙන අපේ ජීවිතේ මං හරි අවාසනාවන්තේ මට කවුරුත් කැමති නෑ මං තනි වෙලා ඔය වගේ පසුගාමී අදහස් වලින් විඳවන්න එපා. ජීවිතේ පොඩි තැනින් පටන් ගන්න. O level පාස් වුනේ නැත්නම් කෝස් එකක් හරි කරන්න. A level පාස් වුනේ නැත්නම් කෝස් එකක් හරි කරන්න. ડોක්ටර් කෙනෙක් වෙන්න නම් බයෝ කළේ. ડોක්ටර් කෙනෙක් වෙන්න බැරි වුණා නම් එක්ක ගුරුවරයෙක් හරි වෙලා වෛද්‍යවරු බිහි කරන්න. සමහරවිට වෛද්‍යවරයෙකුට වැඩි අනාගතේ ගුරු වෘත්තියේ දෙන කෙනා ධනවත් වෙනවා. එහෙම නැත්නම් බෙහෙත් පිළිබඳව තියෙන කෝස් තියෙනවා. අද කාලේ ගොඩාක් පාඨමාලා ඇසුරෙන් දියුණු වෙන මාවත් වැඩි. ඒ නිසා එක තැනකම හිර වෙලා ඉන්න එපා. ජීවිතේ ගොඩනගා ගන්න. පසුබාන්න එපා. ඒකට මම පහුගිය කාලේ ඉන්න ගමන් මේ ලෝකේ ධනවත් වෙච්ච මිනිස්සු ගැන ටිකක් බැලුවා. මට ඒකෙදි මොන ගැහුණා. මං මුලින්ම කියන්නම්කෝ ඔයාලා අපි කවුරුත් දන්න අසල්වැසි රටේ මුකේෂ් අම්බානි ඉන්දියාවේ ධනවතා. ඔහුගේ පියා ලිපිකරුවෙක්. කාමර දෙකක ගෙදරක් තිබිලා තියෙන දුප්පත්. ගෙදර ප්‍රශ්න කොච්චර තිබ්බද කියනවනම් ප්‍රශ්න ගැනම කල්පනා කරලා තාත්තගේ හදවත පුපුරලා මැරිලා තියෙනවා. ගෙදර ප්‍රශ්න ගැන කල්පනා කළා. කාමර දෙකක ලිපිකරු තාත්තෙක් හිටපු ප්‍රශ්න ගොඩකට මැදිහත් වෙච්ච කෙනෙක් තමයි මුකේෂ් අම්බානි කියන්නේ. හිමීට උත්සාහ කළා. ව්‍යාපාර පටන් ගත්තා. ඉහළට ගියා. අද ඉන්දියාවේ ධනවතා බවට පත් වුණා. අද කාලේ තියෙන චරිත ආදර්ශයට ගන්න. මිනිස්සෙක් නැගී හිටපු විදිය හොයලා බලන්න. මොකද තමන් ඉපදුන විදිහවත් ඉන්න විදිහවත් නෙවෙයි වැදගත් වෙන්නේ. තමන් උත්සාහ කරනවද වීරිය කරනවද කියන එක. සමහරට ජීවිතේ ගොඩාක් දේවල් කඩාගෙන වැටෙනකොට ඔයාලා ගැනම තීරණයකට එනවා අපි හරි අවාසනාවන්තයි කියලා. අපි හරි අවාසනාවන්තයි කියලා නිතර හිතන එක ඔයාලගේ දියුණුවට කරපු හුනියමක් වගේ එකක්. ඉස්සෙල්ලාම අපිට බෑ කියන අපි අසරණයි කියන එක මට මොකුත් බෑ මට කවුරුත් උදව් කරන්නේ නැහැ කියන හුනියම තමන්ගේ හිතෙන්ම කපා ගන්න. කපාගෙන උත්සාහ කරන්න. වීරිය කරන්න. ඉගෙන ගන්න කාලේ අධ්‍යාපනයට හොඳ තැනක් දෙන්න. මං කොහොම හරි නැගී හිටිනවා කියලා හිතන්න. ඒ නිසා ඔයාලව ප්‍රතික්ෂේප කරන සමාජයේ, ඔයාලා දකින්නට අහක බලාගෙන යන සමාජයේ, ඔයාලා තනි කරන සමාජයේ ඔයාලා ළඟ වැඳ වැටෙනකල් දුවේ උත්සාහ කරන්න. පුතේ උත්සාහ කරන්න. ඒකට පළවෙනි අභ්‍යාසය තමයි අධ්‍යාපනය හොඳින් කරන එක. කන ගුටියෙන් නැගිටින්න.
වටෙන වැටෙන මේ වලින් නැගිටින්න. තමන් මුහුණ දෙන ප්‍රශ්නේම අභියෝගයක් කරගන්න. මං කොහොම හරි ගොඩ යනවා කියලා. අතාරින්න එපා. සියදිවි විනාසා ගන්න එපා. අපි මැරිලා වැටෙනකල් ජීවත් වෙමු බලෙන් මැරෙන්නේ නැතුව. එතකොට ඒ අතර හොඳ උදාහරණයක් තමයි චීනේට අන්තර්ජාලයෙන් චීනේ ඔසවා තැබූ අලිබබා ව්‍යාපාරයේ ප්‍රධානියා ජැක්මා සමාජයෙන් ප්‍රතික්ෂේප වෙච්ච චරිතයක්. මෙයා කොච්චර ප්‍රතික්ෂේප වෙනවද කියනවනම් යාළුවෝ මෙයාට දාලා තිබ්බ නම පිස්සා කියලා. මෙයා පුංචි පන්තියේ දෙපාරක් ෆේල් වෙලා තියෙනවා. ද්විතීයික විභාගයේ 3 පාරක් විභාගේ ෆේල් වෙලා තියෙනවා. ඊට පස්සේ මෙයාට රස්සාවක් හොයාගන්න රස්සා 30කට ගිහිල්ලා තියෙනවා. රස්සා 30ෙන්ම මෙයා ප්‍රතික්ෂේප කළා තියෙනවා. ඊට පස්සේ මෙයා KFC ආයතනයේ සේවකයෙක් විදියට ඉන්ටර්විව් ගිහිල්ලා තියෙනවා. එතන ඉන්ටර්විව් එකට 24 දෙනෙක් ඇවිල්ලා තියෙනවා. 23 දෙනෙක් ගත්තා. එක්කෙනෙක් ෆේල් කළා. ඒ ජැක්මා. ඒකෙමුත් ෆේල්. ඊට පස්සේ මෙයා පොලිසියට බැඳෙන්න ගිහිල්ලා. ඒ ඉන්ටර්විව් එකට 5 දෙනෙක් ඉන්ටර්විව් ඇවිල්ලා තියෙනවා. 4 දෙනෙක් ගත්තා. එක්කෙනෙක් ෆේල්. ඒ ජැක්මා. ඊට පස්සේ මෙයාට කියලා උඹගේ පිස්සු වැඩ නතර කරපන් කියලා. ඊට පස්සේ මෙයා පුංචි රස්සාවක් පටන් අරන් ඒකෙන් අර බහඬු හොමාරු කරන පුංචි ව්‍යාපාරයක් ආරම්භ කළා. එතකොට ඒ සමාජයට ඒක අලුත් දෙයක් නිසා මේ ජැක්මා පිස්සු වැඩ කරනවා කියලා සමාජය ප්‍රතික්ෂේප කළා. එයා චීනේ ධනවතා බවට පත් වෙලා කිව්වා පිස්සෙක් වෙන එක හොඳයි මෝඩෙක් වෙනවට වඩා. ඒ නිසා මේක පිස්සෙක් වගේ ඉගෙන ගන්නවා කියලා ඔයාලට කවුරු හරි කියයි. මූ පිස්සෙක් වගේ මේ මහන්සි වෙන්නේ කියලා කියයි. ඒ පිස්සා කියන වචනේ හොඳයි. අමනෙක් වගේ මෝඩෙක් වගේ ගෙදෙට්ට වෙලා ඔහේ කල් ගෙව ඉන්නවට වඩා. ඒ නිසා බුදුරජාන් වහන්සේ වදාලා කාලේන කාලං අත්ත විපත්ති පච්ච වික්කිතබ්බං. තමන්ට වැරදිච්ච තැන් කාලෙන් කාලෙට බලන්න. ඒ වැරදි හදාගන්න. කාලේන කාලං අත්ත සම්පත්ති පච්ච වික්කිතබ්බං. තමන්ට කාලෙන් කාලට තමන්ට හරි ගිය විදිහ සම්පත්තිය ලැබිච්ච විදිහ ප්‍රතිවේක්ෂා කරන්න. හරි ගිය දේවල් නැවත නැවත කරන්න. කාලේන කාලම් පරවිපත්ති පච්ච වික්කිතබ්බං. කාලෙන් කාලෙට අනුන්ට වැරදුන විදිහ බලන්න. අනුන්ට වැරදුන විදිහ බලලා ඒ වැරදි තමන් ළඟ තියාගන්න එපා කිව්වා. කාලේන කාලං පර සම්පත්ති පච්ච වික්කිතබ්බං. කාලෙන් කාලෙට අනුන් දියුණු වෙච්ච හැටි බලන්න කිව්වා. ඒ අය දියුණු වෙච්ච ක්‍රමේ තමන්න ගන්න කිව්වා. ආධ්‍යාත්මික වශයෙන් බාහිර වශයෙන්. ඒ නිසා ජීවිතේට ඒ වගේ පන්නරයක් ගන්න මොන හරි දෙයක් කරන කෙනෙක් බවට පත් වෙන්න. නිකන් ඔහේ කාලය ගත කරන්නේ නැතුව ෆෝන් එකට ජීවිතේ ගෙවෙන්න දෙන්න එපා. ෆෝන් එකට ජීවිතේ කන්න දෙන්න එපා. ඊළඟට ආදරේ කියලා කොහෙවත් යන ගෑනු ළමයෙකුට තමන්ගේ ජීවිතේ විනාශ කරන්න දෙන්න එපා. ආදරේ කියලා කොහෙවත් ඉන්න කොල්ලෙකුට තමන්ගේ අනාගතේ විනාශ කරන්න දෙන්න එපා. තමන්ගේ අනාගතේ තමන් හදාගන්න. තමන්ගේ විශ්වාසය අනිත් අය කඩනකොට විශ්වාස කඩන ලෝකේ තමන් බලවතෙක් විදියට නැගී හිටින්න. ඒ බලවතෙක් විදියට නැගී හිටින්න අසරණ කමෙන් බෑ. අභිමාණයෙන් පුළුවන්.